Redmi Note 12 Pro Plus 5G කියන ස්මාර්ට්ෆෝන් එකේ රිවිව් එක තමයි ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි වීඩියෝ එක අවසානට ඇවරේජ් ප්‍රයිස් එක මම දැනුවත් කරන්නම්. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එකට අලුත් කෙනා අනිවාර්යයෙන්ම විසාපුර YouTube channel එක subscribe කරන්න. ඉතින් මේ ෆෝන් එකේ ඩිසයින් එක ගැන කතා කරොත් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන triple camera setup එකක් සහ dual flash light දෙකක් බලා ගන්න පුළුවන්කම තියෙන back side එකේ. ඉතින් ෆෝන් එකේ ඉස්සරහ ගැන කතා කරොත් එහෙම display එකේ punch hole cutout එකක් විදිහට තමයි ඉතින් අපිට selfie cam එක display එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකේ body material එක ගැන කතා කරොත් එහෙම glass back එකක් තමයි ඉතින් අපිට back side එකේ බලා ගන්න පුළුවන්කම තියෙන ලස්සනම design එකක් සමගම ඒ වගේම තමයි ඉතින් aluminium frame එකක් තමයි ෆෝන් එකට design කරලා තියෙන්නේ. ඉතින් gram 208කින් යුක්ත බරක් තමයි ෆෝන් එකට තියෙන්නේ. ඒ වගේම තමයි ඉතින් මේ ෆෝන් එකට අදාළව IP53 dust water resistant support කරන විදිහට තමයි ඉතින් optimization කරලා තියෙන්නේ waterproof ෆෝන් එකට. මේ ෆෝන් එකට අදාළව වාට colors කිහිපයක් මෙතනින් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ face ID සහ ඔයාලට side mounted fingerprints lens එකක් තමයි ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන ගොඩක්ම fastම. ඉතින් මේ ෆෝන් එකේ display ගැන කතා කරොත් එහෙම අඟල් 6.67ක AMOLED color display එකක් සහ Dolby version support කරන විදිහට තමයි ඉතින් optimization කරලා තියෙන්නේ. ඒ වගේම තමයි 120 Hz refresh rate එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. 86.8ක screen to body ratio එකක් සහ මේ ෆෝන් එකේ resolution ගැන කතා කරොත් එහෙම 1080x2400ක pixel අගයක් සමග 20.9ක ratio එකක් සහ 395ක PPI density එකක් තමයි ෆෝන් එකට තියෙන්නේ. ඉතින් ඔයාලට මේ ෆෝන් එකට SIM දෙකකින් යුක්ත භාවිතා කරන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ hardware ගැන කතා කරොත් එහෙම Android 12 update එක සහ MI UI 13 update එකෙන් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි chipset එක ගැන කතා කරොත් එහෙම MediaTek Dimensity 1086nm කියන chipset එක තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකට CPU එක ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ octa-core 2.26 කියන CPU එක තමයි ෆෝන් එකට තියෙන්නේ. GPU එක විදිහට Mali G68MC4 කියන GPU එක තමයි ෆෝන් එකට optimization කරලා තියෙන්නේ. ඉතින් මේ ෆෝන් එකට අදාළ memory capacity ගැන කතා කරොත් ඉතින් ඔයාලට මේකට SD card එකක් භාවිතා කරන්න පුළුවන්කම හැකියාවක් නැහැ. නමුත් ඔයාලට හොඳ RAM එකක් සහ හොඳ storage capacity මේකේ තියෙනවා. ඉතින් ඔයාලට GB 8ක RAM එකක් සහ GB 256ක storage capacity එකක් සමග GB 12ක RAM එකක් සමගම GB 256ක storage capacity දෙකක් ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මේ RAM දෙක අනුව අනිවාර්යෙන් price එක වෙනස් වීමක් අනිවාර්යෙන්ම සිදු වෙනවා. ඒක නිසා අනිවාර්යෙන්ම ඒක පොඩ්ඩක් අවබෝධයකට ගන්න. ඒ වගේම තමයි ඉතින් මේ ෆෝන් එකේ කැමරාව ගැන කතා කරොත් ඉතින් ඔයාලට ට්‍රිපල් කැමරා සෙටප් එකක් තමයි ඉතින් බෑක් සයිඩ් එකේ බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ප්‍රධාන කැමරාව මෙගාපික්සල් 200ක 200 MP බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මෙගාපික්සල් 200ක කැම් එකක් තමයි මේන් කැම් එක විදිහට බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. ඒ වගේම තමයි මෙගාපික්සල් 8ක f1.9 අල්ට්‍රා වයිඩ් ලෙන්ස් එකක් සමගම මෙගාපික්සල් 2ක f2.4 මැක්‍රෝ ලෙන්ස් එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන්නේ. තව ෆීචර්ස් කිහිපයක්ම සමගම ඒ වගේම තමයි ඩුවල් ෆ්ලෑෂ් ලයිට් එකක් ඔයාලට මේ ෆෝන් එකේ බෑක් සයිඩ් බලා ගන්න පුළුවන්කම තියෙන කැමරා සෙටප් එකට. ඒ වගේම තමයි ඉතින් ඔයාලට 4K 30 fps උපරිම වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඔයාලට 4K දක්වාම. ඉතින් මේ ෆෝන් එකට අදාළ selfie cam එක ගැන කතා කරොත් එහෙම මෙගාපික්සල් 16ක wide lens එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන. HDR mode සමගම තව features කීපයක් සහ ඉතින් ඒ වගේම තමයි selfie cam එකේ වීඩියෝ ගැන කතා කරොත් එහෙම 130 60 fps උපරිම වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන්කම හැකියාවක් තියෙනවා. ඉතින් අනිවාර්යයෙන්ම ගොඩක් කට්ටිය බලන ඉතින් ෆෝන් එකට තියෙන අදාළ battery capacity ගැන කතා කරොත් ඉතින් මේ ෆෝන් එකෙත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඔයාලට මිලියම්පා 5000ක බැටරි කැපැසිටි එකක් තමයි බලා ගන්න පුළුවන්කම තියෙන 120 වෝල්ට් ෆාස්ට් charging සමගම ගොඩම වටිනවා. ඉතින් 120 වෝල්ට් තමයි ඉතින් මේ ෆෝන් එකට බලා ගන්න පුළුවන්කම තියෙන. නමුත් ඔයාලට මේ ෆෝන් එකේ wireless charging support කරන්නේ නැහැ. ඉතින් හොඳ ස්පීඩ් එකක් තියෙනවා. ඉතින් 120 වෝල්ට් ෆාස්ට් charging තමයි support කරන්නේ මිලියම්පා 5000ක බැටරි කැපැසිටි එක සමගම. ඉතින් අනිවාර්යයෙන්ම මේ channel එක අලුත් වෙන අනිවාර්යයෙන්ම විසාපුර YouTube channel එක subscribe කරන්න. වීඩියෝ එක හොඳයි නම් ඉතින් ඒ වගේම තමයි ඉතින් ඔයාලට average price එක මම දැනුවත් කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන්කම තියෙනවා. average price එක ගැන කතා කරද්දී ඔයාලට රුපියල් 80000ට අඩුවෙන් හෝ නොඅඩුව වැඩි වෙන්නත් ඉඩ තියෙනවා. ඒක නිසා අනිවාර්යයෙන් ඒක දැනුවත් කරන්න ඕනේ. ඉතින් ඔයා ගන්න RAM capacity එක අනුව අනිවාර්යයෙන්ම වෙනස් වෙන්න ඉඩ හැකියාවක් තියෙනවා. යම් කිසි idea එකක් ගත්තා නම් අනිවාර්යයෙන්ම අපේ channel එකට comment එකක් දාන්න මේ වීඩියෝ එක හොඳද නැද්ද කියන එක ගැන. ඉතින් තවස්ම සුප්‍රීම ෆෝන් වීඩියෝ එකකින් එනවා. ඉතින් පොඩ මුල්සන් නැද දෙවි විතරයි පරිස්සමෙන්ම ඉන්න.